හායි යාළුවනේ, කොහොමද ඉතින්? ගොඩක් දවසකින් ආවේ නැහැ. මට පොඩ්ඩක් සනීප නැතුව හිටියා. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට චූටි වීඩියෝ කෑල්ලක් දාන්න ආවේ බලන්න. දැකලා නැති අයට. අද ඉතින් පළතුරු හෝදනවා පොඩ්ඩක්. පේනවද? ඉතින් ඒක පෙන්නන්න තමයි ආවේ ඔයගොල්ලන්ට. ඉතින් හොරෙන් තමයි මේ මැසේජ් මේක ගත්තේ වීඩියෝ එක. ඒක ඉතින් හෝදන්න තමයි තියෙන්නේ, පේනවද ඔයගොල්ලෝ? පළතුරු, ඇපල්, ස්ට්‍රෝබෙරි, ඉතින් වැඩ කරන ගමන් තමයි මැසේජ් එක වීඩියෝ එක ගත්තේ. අපි දුව ඉතින් ගඩිබිඩියේ වැඩ පේනවනේ. ඉතින් මේවා තමයි සෞදි අරාබියේ ඉඳගෙන ක්ලීනින් කරනවා. ඉතින් ඕවා තමයි වැඩ. හැමෝම දන්නවා ඇති මෙහෙ ඉන්න කට්ටිය දුක් විඳින අපේ ලංකාවේ අය නම් ගොඩක් ඉතින් දන්නවනේ. ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාටම බුදු සරණයි.